වාසනාගේ ෆැක්ටරි එකේ මෙන්න මෙයාලා තමයි හදන්නේ. ඉතින් මේ ඉතින් අපේ ලේලි වෙන්න හදන හොඳ කෙල්ලෙක් ඉන්නවා. මං අද ආවේ කෙල්ලට ගහන්න. මං දන්නේ නෑ මිනිස්සු මට බනිනවා. හැබැයි එකක් මතක තියාගන්න. මේ ලෝකේ අම්මෙක් එකපාරම මෙහෙම කැමති වෙන්නේ නෑ. ඔව් බනින්න එපා. එකපාරම කැමති වෙන්නේ නෑ අර වත්තක ළමයෙකුට. ඒ කැමැත්ත මෙයා ගන්න ඕනේ. මෙයා හිත දිනා ගන්න ඕනේ. නේද? මං ඇවිල්ලා මගේ පුතාට එහෙම කරන්නේ නෑ. ඒ නිසා බනින්න එපා. ඔයා කැමැත්ත දිනා ගන්න කොහොම හරි. නැද්ද වෙන්න ඕනේ ඒක නේද? එයා දිනා ගන්න ඕනේ ලේලිලා. නැත්තන් ඉතින් නෑ. පුතා දෙන්නේ නෑ. පුතා දෙන්නේ නෑ. පුතා දෙන්නේ නෑ. එහෙම දෙන්න බෑ. සල්ලි තිබුණ පවුලකටවත් දෙන්නේ නෑ. මේ කෙල්ල හොඳ නැත්තම්. සල්ලිම නෙවෙයි. තේරුණාද? අම්මලා එහෙමයි. බලනවා ඉතින්. කාට කෙල්ල ගැලපෙන කියලා බලනවා. ඒ නිසා බනින්න එපා. බනින්න ඕන මෙන්න මෙයාට.